පාන්නවත් අතක් නොමැති නිසානේ පත්තිල්ලලා මුදලාලිගේ කඩේට ආවේ. එදා එළවපු මේ මුදලාලිමනේ එදා එළවපු මේ මුදලාලිමනේ අඬ ගහ ගහ බත් බෙදන්නේ ගමේ දන් සැරේ. ඇති කරන දවස් වැඩි කරනු මැනේ. අත පාන්නවත් අතක් නොමැති නිසානේ පත්තිල්ලලා මුදලාලිගේ කඩේට ආවේ. එදා එළවපු මේ මුදලාලිමනේ එදා එළවපු මේ මුදලාලිමනේ අඬ ගහ ගහ බත් බෙදන්නේ ගමේ දන් සැරේ. අපි හැමෝම දිනකදී නැති වෙන්නේ. අත පාන්නවත් අතක් නොමැති නිසානේ පත්තිල්ලලා මුදලාලිගේ කඩේට ආවේ. එදා එළවපු මේ මුදලාලිමනේ එදා එළවපු මේ මුදලාලිමනේ අඬ ගහ ගහ බත් බෙදන්නේ ගමේ දන් සැලේ. අඬ ගහ ගහ බත් බෙදන්නේ ගමේ දන් සැලේ. අඬ ගහ ගහ බත් බෙදන්නේ ගමේ දන් සැලේ. හොඳයි, බොහොම ස්තුතියි.